වදේ මේක පටන් ගන්න නැත්නම් එකම වදයක් දෙන්නේ මට. 27 ස්පීච් එක පටන් ගන්න ඕනේ නේද එහෙනම්? අපි පටන් ගන්න කාලේ හරිද? දැන් පරක්කු තියරි එක ස්පීඩ් තියරි එක 27 බැච් එකට. ජනවාරි මුල පටන් ගන්නවා. දැන් පෙබරවාරි නේ. හෙට කවද දවස? පෙබරවාරි 2. සඳ දවසක් නේ. ඔය නේද හෙට පටන් ගමු එහෙනම්. හෙට පටන් ගන්න මට නම් ඕන නෑ. පුළුවන් නේ හෙට පටන් ගන්න පුළුවන් නේ. හෙට පටන් ගන්න දැන් අපි ගිහිල්ලා අපි ඉක්මනට කරන්න පුළුවන්. අවුල නෑ ඒක නම් අපි ඔක්කොම වැඩසටහන් හදලා තියෙන හින්දා. ඒ වුණත් හෙට රෑට ලයිව් එකක් දීලා 27 ස්පීඩ් තියරි එක පටන් ගමු. තමයි රෙජිස්ටර් වෙන්න අහනවනේ. ඒගොල්ලෝ රෙජිස්ටර් කරගමු ටක් ගාලා. සතියක් වගේ ඇතුළත රෙජිස්ට්‍රේෂන් එක ගහගමු. පුළුවන් නේ ඔයාලට කරගන්න? අවුලක් නෑ. හරි. එහෙම නැත්නම් අපි එහෙම කරමු. හෙට රෑට ලයිව් එකක් දෙමු 27 බැච් එකට ස්පීඩ් තියරි එක පටන් ගන්නවා කියලා. එහෙනම් සෙට් කරනවා. ඔව් නැත්නම් ඇඩ්මින් පැනල් එක ටික නම් කියත් ළමයි.